right ඉතින් අද වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ Kotlin වල variables ගැන. ඉතින් ඔයාලට පොඩ්ඩක් පේනවා ඇති කම්පයිල් එක මාරු වෙලා තියෙනවා. අතන මාරු වෙලා නැහැ. Google developer site එකේ තියෙන playground එක නෙමෙයි Kotlin official site එකේ තියෙන playground කම්පයිල් එක තමයි මම පාවිච්චි කරන්න යන්නේ. ඒ වගේම මට කලින් වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට චුට්ටක් කියන්න අමතක වුණා මේකේ කමෙන්ට්ස් ගැන. ඉතින් අපි මේකෙදි C වල C++ වල කමෙන්ට් දාන්න පාවිච්චි කරපු විදිහමයි මේකෙදිත් අපි යූස් කරන්නේ single line comments වලට multiple lines comment වලට. ඉතින් මම ඒක චුට්ටක් මෙතන ඔයගොල්ලන්ට නෝට් කරනවා. මම ඒකට වෙනම වීඩියෝ එකක් අහපව කරන්න කාලය ගන්නෙ නැහැ. මම මෙතනදී ඔයාලට ඒක කියන්නම්. මේ විදිහට අපිට single line ඒ වගේම multiple lines comment add කරගන්න පුළුවන් C වල C++ වල අපි යූස් කරපු method එකටම. හරි. දැන් අපි යමු අපේ වීඩියෝ එකේ අද අපේ ටොපික් එකට. ඉතින් අද අපි කතා කරන්නේ Kotlin වල තියෙන variables ගැනනේ. right. අපි දැන් බලමු Kotlin වල අපි variables හදාගන්නේ කොහොමද? මෙන්න මේ variables සම්බන්ධව අනිකුත් විස්තර මොනවද කියලා. right. අද අපි කතා කරන්න යන්නේ Kotlin වල variables. right. එතකොට මේ variables කියන එක ගත්තාම Kotlin වලදී අපිට variables හදාගන්න පුළුවන් keyword දෙකක් තියෙනවා. right. මම මේ විදිහට ඒ keywords දෙකත් මෙතන දාගන්නම්කෝ. හරි. මේකේ keywords ගත්තාම keyword දෙකයි කියලා අපි කිව්වා. පළවෙනි keyword එක වෙන්නේ val. VAL. right. පළවෙනි keyword එක val. මම මේකට අංක දාලා දාගන්නම් මේ විදිහට 1 val කියන keyword එක. එහෙම නැත්නම් අපිට ආය පාවිච්චි කරන්න පුළුවන් දෙවෙනි keyword එක තමයි wa කියන keyword එක. right. මේ keyword දෙක පාවිච්චි කරලා තමයි අපිට Kotlin වල variable හදාගන්න පුළුවන්. right. මොකටද මේ keywords දෙකක්? right. අපි බලමු මේ keywords දෙකේ වෙනස මොකක්ද කියලා. ඉතින් අපි මේ val කියන keyword එක VAL කියන keyword එක පාවිච්චි කරනවා නම් if we use val we cannot modify that variables. ඒ කියන්නේ අපි මේ variable එක හදන්න. අපි හිතමු උදාහරණයක් විදිහට මයිකා කියලා variable එකක් තියෙනවා. ඒක හදන්න අපි val පාවිච්චි කරනවා නම් අපිට මේ variable එක අපි ඒකට assign කරන්නේ Toyota කියලා නම් ආයෙක අපිට modify කරන්න බෑ. අපි wa කියන එක පාවිච්චි කරනවා නම් අපිට ඒක modify කරගන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි මයිකා කියන එකට මුලින්ම Toyota කියලා assign කරලා අපිට ආයෙ පස්සේ වෙලාවක මේකට BMW කියලා assign කරගන්න පුළුවන්. සරලව ඒක තමයි මේ දෙකේ තියෙන වෙනස. right. හරි. දැන් අපි main function එකක් හදාගෙන මේ විදිහේ variables කිහිපයක් හදලා බලමු. right. මම මේ විදිහේ main function එක හදාගත්තා. දැන් මම යන්නේ variable එකක් හදාගන්න. මම va වලින් කරගෙන යනවා මේ දෙකේ වෙනස ඔයගොල්ලන්ට දැන් පැහැදිලිනේ. right. මම va මයිකා කියලා variable එකක් හදාගන්නවා මේ විදිහට. මම මේකට Toyota කියලා value එක assign කරගන්නවා. right. ඊට පස්සේ මට print ln එකක් දාලා මේක මේ විදිහට print කරගන්න පුළුවන්. right. print ln එකක් දැම්මා. ඒක ඇතුලේ variable name එක දැම්මා. right. මම දැන් මේක run කරගන්නවා. right. ඔයාලට පේනවා මේ විදිහට value එක assign වෙලා variable එක print වුණා Toyota කියලා. හරි. දැන් මේ අපි මෙතන හැදුවේ string variable එකක්. right. අපි ඊළඟට බලමු තව int වලිනුත් variable එකක් හදලා. ඉතින් මේ data types ගැන මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා. ඒ වෙනකම් මේකෙදි data types ගැන ලොකුවට කතා කරන්න යන්නේ නැහැ. right. මම මෙතන දාගන්න මයිකා number කියලා 1 2 3 4 දාගන්න. sorry මෙතන keyword එකක් add වුණා. මේක පොඩක් වැඩ කරනකොට සමහර ලාවට keyword suggest වෙන නිසා ඒ keywords වැටෙනවා. මට තාමත් මේ compile එක එච්චර ලොකුවටම හුරු නැහැ. මොකද මම මේක පාවිච්චි කරේ නැහැ වැඩිය. right. මම මේ විදිහට print ln එකක් දාලා micah number කියන එක print කරගන්න. right. හරි. මේ විදිහට අපි int variable එකක් හදලා ඒකත් print කරගත්තා. right. මෙතන අපි එතකොට හැදුවේ integer int variable එකක්. right. හරි. ඊට පස්සේ තව keyword එකක් ගන්න කතෙන් කරගමු. right. හරි. දැන් මේ විදිහට අපි keywords
දාලා අපි හදාගෙන ගියා variables right අපි සාමාන්‍ය variable හදන්නේ කොහොමද කියලා සමරි එකක් කතා කරොත් එම අපි මුලින්ම keyword එක දානවා right ඒක wal va keyword එක දැම්මා ඊට පස්සේ අපි space එකක් තිබ්බා ඊට පස්සේ variable name එක right ඊට පස්සේ අපි variable name එක දාගන්නවා ඊට පස්සේ සමාන ලකුණ එහෙම නැත්නම් equal දාලා අපි string එකක් නම් double quotation ඇතුලේ value එක දාගන්නවා එහෙම නැතුව අපි int එකක් වගේ නම් ගන්නෙ අපි එතනදී value එක නිකම්ම දාගන්නවා ඒ කියන්නේ double quotation නැතුව without double quotation right ඔන්න විදිහට තමයි අපි variable හදාගන්නේ right අපි දැන් මෙතන variable එකේ summary එකක් ගැන කතා කරා right variable සාමාන්‍ය අපි හදාගන්න විදිය හරි දැන් අපි බලමු අපි මේ විදිහට එකපාර value assign නොකර කොහොමද variable එකක් හදාගන්නේ කියලා right හරි අපි ඒකත් බලමුකෝ ඉස්සෙල්ලාම මොකද අපිට තමයි මේ variable වල rules කීපයක් ගැන මේ දේවල් ගැන ඉස්සරහට කතා කරන්න තියෙනවා right මම මේ විදිහට දාගන්නම් value assign නොකර අපි කොහොමද variable හදන්නේ right හරි අපි මුලින්ම variable එකක් හදාගමු වා අපි string එකක් හදමු my car 2 කියලා මම මෙතන variable එක හදාගන්නම්කෝ ඊට පස්සේ අපිට මේ විදිහට double dots තියලා අපි මෙතන දාගන්නවා මේකේ data type එක right ඊට පස්සේ අපි අලුත් rule එකකට ඇවිල්ලා variable name එක ඊට පස්සේ දැන් අපිට පුළුවන් value එක assign කරගන්න මෙතන දාගන්න BMW sorry right BMW right හරි දැන් මට පුළුවන් මේක print කරගන්න මම මේ විදිහට print ln එක ඇතුලේ මගේ variable name එක දෙන්න right අපි දැන් මේක run කරලා බලමු ඉතින් ඔයාලට පේනවා අපි මෙතන ගොඩක් වැරදි කරලා තියෙනවා right පළවෙනි එක තමයි අපි මෙතන string එකට string කියන එක string එකේ values දාන්න double quotation පාවිච්චි කරලා නැහැ right අපි දැන් run කරලා බලමු දැන් run කරපුවාම අපිට තව error එකක් පේනවා right ඔයාලට පේනවා මෙතන මම string කියන්න අපි පාවිච්චි කරලා තිබ්බේ simple s නමුත් අපි පාවිච්චි කරන්න ඕනේ capital S දැන් errors ටික හරි ඔයාලට පේනවා මෙතන අපි ඒක කරලා තිබ්බ වැරද්ද අපි නිවැරදි කරලා පස්සේ මේක සාර්ථකව run වුණා right අපි දැන් මේ විදිහටම value එකක් assign නොකර integer variable එකකුත් හදාගමු right මම මෙතන දාගන්නම්කෝ my car 2 නම් කියලා right අපි ඒකේ int කියලා දැම්ම value එක ඒ වගේම my car 2 නම් එක අපි value එක අලුත් value එක assign කරනවා 4 3 2 1 විදියට right right මම මේකටත් අහපව print ln statement එකක් ලියා ගන්න මේක print කරගන්න right my car 2 නම් කියලා මම මේක දාගත්තා right මම දැන් මේක run කරා ඔයාලට ආයෙත් පාරක් පේනවා මේකේ error එකක් තියෙනවා ඉතින් මෙන්න මෙතන integer එකේ මම capital I පාවිච්චි කරලා නැහැ ඒක තමයි error එක right දැන් ඔයාලට පේනවා මේක සාර්ථකව run වුණා ඉතින් මෙතන ඔයා වැඩි හිතන්න එපා data types අපිට වැරදුනා value assign කරද්දි වැරදුනා මේවා ගැන හිතන්න එපා මොකද data types ගැන මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා ඔයාලත් එක්ක ඉතින් ඒක ගැන අපි ඊළඟ වීඩියෝ එකෙන් බලපුවාම මේ ප්‍රශ්න ටික මග අරව ගන්නවට පුළුවන් වෙනවා right ඉතින් ඔන්න ඔය ටික තමයි variables වල අපිට ස්පෙෂල්ම කතා කරන්න තිබ්බ දේවල් ටික right මීට අමතරව අපිට variables වල තව rules ටිකක් අපිට කතා කරන්න තියෙනවා ඉතින් ඔයා දන්නවා variables හදනකොට value assign කරනකොට මේකේ තියෙන rules right මම මේ විදිහට multiple lines comment ටිකක් මෙතන දාගන්නම් rules ටික ගන්න මම rules ටික එකපාරම මෙතනට දාන්නම් මම type කර ඉන්නේ නැහැ හරි මම මෙතනට rules ටික මේ විදිහට copy paste කරගන්නම් the general rules for Kotlin variables are right පළවෙනි rule එක තමයි name can contain letters digits underscore and dollar sign name එකට letters add වෙන්න පුළුවන් digits add වෙන්න පුළුවන් underscore add වෙන්න පුළුවන් ඒ වගේම dollar sign එක add වෙන්න පුළුවන් name should start with a letter name එක letter එකකින්ම පටන් ගන්න ඕනේ ඒ වගේම name can also begin with dollar and underscore right අපිට name එක අනිවාර්යයෙන්ම letter එකකින් විතරක්ම නෙමෙයි dollar හරි underscore එකකින් හරි පටන් ගන්න පුළුවන් name are case sensitive ඒ කියන්නේ name එක අනිවාර්යයෙන්ම case sensitive ඒ කියන්නේ lower case upper case හරියට පාවිච්චි කරන්න ඕනේ කියන එක right
ඊට පස්සේ ඉතින් ඒ වගේම රිසර්ව්ඩ් වර්ඩ් අපිට පාවිච්චි කරන්න බෑ. උදාහරණයක් විදිහට වා කියලා වේරියබල් නේම් එකක් අපිට හදන්න බෑ. මොකද ඒක කීවර්ඩ් එකක්. right. ඉතින් අපිට මේ වේරියබල් වීඩියෝ එකේදී ඔයාලත් එක්ක කතා කරන්න තිබ්බ දේවල් ටික ඕක. ඉතින් ඔයාලට තවත් මේ ගැන විස්තර හොයන්න පුළුවන්. තව ටියුටෝරියල්ස් ගොඩක් සයිට්ස් වල තියෙනවා Kotlin ටියුටෝරියල්ස්. ඔයාලට Kotlin official site එක follow කරන්න පුළුවන්. ඒගොල්ලොන්ගේ documentation එක කියවන්න පුළුවන්. ඊට අමතරව W3 school වගේ ටියුටෝරියල් sites ගොඩක් තියෙනවා. මේවා follow කරලා ඔයාලට මේ ගැන තව වැඩි විස්තර හොයන්න පුළුවන්. ඒ වගේම මේ variable ගැන ප්‍රැක්ටිස් කරන්න ඔයාගේ ප්‍රැක්ටිස් එක හදාගන්න අදාළ වෙන පුංචි ටියුටෝරියල් ගයිඩ් එකක් පුංචි ටියුටෝරියල්ස් ප්‍රශ්න කිහිපයක්ම මං මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ ටික කරලා මේක තව ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඒ වගේම තව ඇක්ටිවිටීස් ඔයාලට හොයාගෙන ඉන්ටර්නෙට් එක through ගොඩක් දේවල් කරගන්න පුළුවන්. right. ඉතින් මේ දේවල් හබව ප්‍රැක්ටිස් කරලා ඊළඟ වීඩියෝ එකත් එක්ක සෙට් වෙන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු Kotlin වල data types ගැන.